හලෝ කොහමද ඔයගොල්ලන්ට වීඩියෝ එකක තුල ඉන්න ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් අද ඔයාලට ගේන්නේ free USDT දෙකක් අඩුම ඔයාලට withdraw ගන්න පුළුවන්. කිසිම ආයෝජනයක් නොකර refer කරන්නේ නැතුව ඔයාලට මේක withdraw ගන්න පුළුවන් register වෙලා ඔයාලට මේකේ තියෙන task ටික මේ කියන විදිහට කරලා withdraw ගන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මෙතන ඉස්සෙල්ලාම ඔයාලා මම දාලා තියෙනවා link එකක්. අන්න ඒ link එකෙන් ගිහිල්ලා register වෙන්න ඕන. ඊට පස්සේ ඔයාලගේ Binance account එකක් තියෙන්න ඕන. මේක කරන්න නම් verified Binance account එකක් තියෙන්න ඕන. එතකොට ඔයාලට මේකේ deposit කරන්න නැහැ. මේකේ ඔයාලගේ Binance account එකේ TRC20 address එක save කරලා ඊට පස්සේ මෙන්න මේ group දෙකක් තියෙනවා. ඒකට join වෙන්න තියෙනවා. එතකොට ඊට පස්සේ මෙන්න මේ විදිහට screenshot වගේක් ඉල්ලනවා. අන්නේ screenshot දාලා ඔයාලට ඊට පස්සේ පුළුවන් මේ customer service එකෙන් ඔයාලගේ withdraw එක enable කරගන්න. ඊට පස්සේ ඔයාලට withdraw එක enable වුණාට පස්සේ withdraw එක දාගන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට site එකේ screenshot එකක් සහ Binance එකේ Binance UID එක තියෙන තැන screenshot එකකුයි Binance එකේ TRC20 USDT address එකේ screenshot එකකුයි ඔයාලා මේ group දෙකට join වෙනවා. අන්නේ group දෙකේ screenshot දෙකකුයි මෙන්න මේ customer care එකට දාන්න ඕන. එතකොට මම මෙන්න මෙතෙන්ට එන්න ඕන link එක මම ඔයාලට දාලා තියෙනවා. මොකද මේ ටිකම ඔයාලට දාන්න බෑ comment එකක් විදියට. ඒක නිසා මම link එක දාලා තියන්නම්. කෙලින්ම ඔයාලට මෙන්න මෙතෙන්ට එන්න පුළුවන්. අපේ Telegram channel එකෙන් තමයි open වෙන්නේ. එතෙන්ට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් link එකත් එක්කම. හරි. මම දැන් මේක open කරගන්නවා මේ විදියට. link එකෙන් ඇවිල්ලා ඔයාලා browser එකකින් open කරගන්න ඕන. මේ link එක click කරලා. හරි. ඔයාලා link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ form එකක් තමයි register වෙද්දි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන පළවෙනියෙන්ම ඔයාලගේ user name එකක් දෙන්න තියෙනවා. එතන user name එක විදියට අකුරු 5-6ක් එක්ක ඉලක්කම් 2-3ක් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ password එක දෙන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන login password එක ආයෙ දෙන්න තියෙනවා. මෙන්න මෙතන මතක තියාගන්න withdraw password එක ඉලක්කම් 6ක වගේ එකක් දෙන්න. ඒක තමයි ඔයාලා withdraw කරද්දි දෙන්න ඕන password එක. ඒ withdraw password එක ආයෙ මෙතන දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන email එක මෙන්න මෙතනින් දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන අන්තිමට මෙන්න මෙතන තියෙන code එක මෙතනින් ඉස්සරහින් දාගන්න ඕන. ඒ code එක පැහැදිලි නැත්නම් මෙන්න මෙතන ඔයාලා touch කරලා ඒක මාරු කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පැහැදිලි එකක් එනකන්. හරි. ඒ විදිහට තමයි ඒ ටික fill කරලා මෙතන register button එක click කරගන්නයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඒක register වුණාට පස්සේ ඔටෝම ඔයාලට මෙන්න මේ විදිහට ඔටෝම login වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන banner එකක්. මෙන්න මේ විදිහට minimum withdraw එක $2 කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් පැය දෙකක් වගේ යද්දි ඔයාලට withdraw එක එනවා කියලා තියෙනවා. ඉතින් මේ විදිහට විස්තර වගේක් තියෙනවා. මේක මම IC කියන එක ක්ලික් කරලා ඔයාලට මේක ක්ලෝස් කරගන්නවා. මෙන්න මෙතන ඔයාලා register වෙද්දිම $1 එකක් ඔයාලට හම්බෙලා තියෙනවා. හරි. දැන් ඔයාලා මේක register වුණාට පස්සේ කරන්න ඕන මෙන්න මෙතන ඔයාලා my කියන option එකට යන්න ඕන. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙතන balance එක පෙන්නයි. ඊට පස්සේ මෙන්න මෙතන personal කියලා option එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන අන්තිමට withdraw address එක ඔයාලට save කරගන්න තියෙනවා. bound කරගන්න තියෙනවා. අන්න එතනින් click කරගන්න. එතනින් click කරලා ඔයාලට මෙතන ගිහිල්ලා address එක save කරගන්න පුළුවන්. එහෙම save කරගන්න ඔයාලට ඔයාලගේ Binance එකට දැන් යන්න ඕන. මේ විදිහට ඔයාලා Binance එකට ඇවිල්ලා Binance එකේ wallet කියන එකට යන්න. wallet කියන එකේ spot එකට යන්න. spot එකේ ඔයාලට මෙතන USDT තෝරගන්න ඔයාලා. USDT තෝරලා ඔයාලා network එක විදිහට select කරගන්න ඕන. මෙතන deposit ගිහිල්ලා ඔයාලා network එක select කරගන්න ඕන. TRC20 Tron කියන එක මෙන්න මේක select කරලා මෙන්න මෙතන address එක මෙතන copy කරගන්න මෙන්න මේ විදිහට මෙතනින්. හරි. දැන් අපි මේක save කරගන්න ඕන. හරි. දැන් ඔයාලා මේ විදිහට මෙතන save කරගන්න එකට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලට පළවෙනියටම දෙන්න තියෙනවා ඔයාලගේ නම දීලා ඊට පස්සේ මෙතන USDT කියලා මැදි මෙතන network එක TRC20 කියලා ඇති. ඊට පස්සේ මෙතන address එක දාලා ඔයාලගේ withdraw password එක දාලා ඔයාලට email එකට මෙන්න මෙතනින් code එකක් දෙනවා. ඒක තමයි කිව්වේ email එකේ හරි වැඩ කරන email එකක් දෙන්න කියලා. හරි. ඒක කරලා ඔයාලට මෙන්න මෙතන confirm add කියන එක click කරගත්තට පස්සේ ඔයාලට මේක confirm වෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයාලට කියන්න ඕන ඔයාලගේ real name එකේ කොටසක් දෙන්න. මෙන්න මෙතෙන්ට ඔයාලගේ user name එක නෙමෙයි real name එකේ කොටසක් දෙන්න. real name එක තමයි අහලා තියෙන්නේ. හරි.
හරි ඔයාලා මෙතන දැන් ඊමේල් එකට ඇවිල්ලා මෙන්න මේ වගේ ඊමේල් එකක් ඔයාලට ඇවිල්ලා ඇති. අන්න ඒක ක්ලික් කරලා මෙතන තියෙන ඇඩ්‍රස් එක ඔයාලට දෙන්න තියෙන්නේ. මෙතන ආපු කෝඩ් එක මෙතනින් ටයිප් කරලා ඔයාලට මේක කන්ෆර්ම් කරගන්නයි තියෙන්නේ, සේව් කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට මෙතන මේල් එක ඇවිල්ලා නැත්නම් ඔයාලා බලන්න මේකේ ෆෝල්ඩර් තියෙනවා, ප්‍රයිමරි ෆෝල්ඩර් එක තියෙනවා, ස්පෑම් ෆෝල්ඩර් එක තියෙනවා. මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරලා ප්‍රොමෝෂන් ෆෝල්ඩර් එක තියෙනවා, ප්‍රයිමරි ෆෝල්ඩර් එක තියෙනවා. ඒ වගේම මෙතන ස්පෑම් ෆෝල්ඩර් එක තියෙනවා. අන්න ඒවට ගිහිල්ලා බලන්න මේල් එකක් ඇවිල්ලා තියෙනවද කියලා. හරි. මම මෙතන දැන් මේක මේ විදිහට දෙනවා. හරි. හරි. ඒක දැන් සක්සස් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇඩ් වෙලා තියෙන්නේ. හරි. හරි දැන් ඔයාලා කරන්න ඕන මෙන්න මෙතන ටාස්ක් කියන එකට යන්න. හරිද? මෙන්න මෙතන ටාස්ක් කියන එකට යන්න. ඔයාලා දැන් ඉන්නේ VIP 0 එකේ. ඔයාලට ඕනම් පුළුවන් මෙතන VIP කියන එකට ගිහිල්ලා මෙතන ප්ලෑන් එකක් වුණත් බයි කරගන්න. ඉතින් හැබැයි $38ක් යනවා. ඉතින් මේවා බයි කරගන්න ඕනේ. මොකද මේවා ස්කෑම් වෙන සයිට් අනිවාර්යයෙන්ම කොච්චර කල් තියෙයිද කියන්න බෑ. හැබැයි තියෙන සයිටුත් තියෙනවා. හරි. දැන් ඔයාලා කරන්න ඕන මෙතන දවසට ටාස්ක් දෙකක් තියෙනවා. ඔයාලා මෙන්න මෙතන ස්ටාර්ට් කියන එක ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඊට පස්සේ මේක ඕකේ දෙන්න. හරි එකක් සක්සස් වුණා. ඊට පස්සේ තව එකක් අපිට කරන්න පුළුවන්. හරි ඒකත් මේ විදිහට ඕකේ දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන චෙක් ඕඩර් කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ ඕඩර් ටික. මෙන්න මෙතන රිවිවින් තියෙනවා. ඉතින් රිවිවින් තිබිලා ඒක කම්ප්ලීට් ප්‍රොසෙසින් එකට ගිහිල්ලා කම්ප්ලීටඩ් වෙයි. හරි. දැන් ඔයාලා ඒක කරා නම් ඔයාලා ඊට පස්සේ යන්න ඕන ඊටු ටාස්ක් ටික කරන්න. හරි ටික වෙලාවකින් ඔයාලට ආයෙ ගිහින් බලන්න පුළුවන් මේක දැන් කම්ප්ලීටඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ මයි කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒකිනුත් මේ විදිහට ඇඩ් වෙලා ඇති. දැන් ඔයාලා මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න ඕන. මෙන්න මේ විදිහට මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න මයි කියන එකේ. ඔයාලගේ account එකේ මයි කියන එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. ඊට පස්සේ දැන් අනිත් ටාස්ක් ටික කරන්න යමු. හරි ආයෙ ඔයාලා මේ විදිහට Binance එකට ඇවිල්ලා Binance එකේ ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක මෙතනින් ක්ලික් කරගන්න. මේ විදිහට එතන ක්ලික් කරලා ඔයාලා මෙතනත් ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න ඕන. මෙන්න මේ විදිහට. හරි ඊට පස්සේ ඔයාලා දැන් මේකේ Binance එකේ wallet කියන එකට යන්න. wallet කියන එකේ spot කියන එකට ගිහිල්ලා USDT කියන එකට යන්න. USDT කියන එකේ deposit කියන එකට යන්න ඕන. deposit එකේ ඔයාලට ඔයාලා save කරගත්ත address එක මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න ඕන. මෙතන Tron network එක තෝරලා හරි මේ විදිහට මෙතන Tron network එක තෝරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ස්ක්‍රීන්ෂොට් එකකුත් ඔයාලා ගහ ගන්න ඕන මෙන්න මේ විදිහට. හරි. හරි ඊට පස්සේ මෙන්න මෙතන කස්ටම් සර්විස් එක තියෙනවා. අන්න එකෙන් ගිහිල්ලා ඔයාලට මේක අපි ගත්ත ස්ක්‍රීන්ෂොට් මේකට දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ කස්ටම් සර්විස් එකට තමයි දාන්න ඕන. හරි මේ ස්ක්‍රීන්ෂොට් තුන දැම්මට පස්සේ අපිට තව group දෙකකට join වෙන්න තියෙනවා. අන්නේ group දෙකේ join වෙලා එතන join වුණා කියලා ස්ක්‍රීන්ෂොට් ටික දාන්න තියෙනවා. මෙන්න මෙතන දාලා ඇති group දෙක අන්නේ group දෙකට join වෙන්න මේ විදිහට join වෙලා මෙන්න මෙතන join button එක click කරලා මෙතනත් ඔයාලා ස්ක්‍රීන්ෂොට් එක ගහ ගන්න ඕන. මෙන්න මේ විදිහට මෙතනත් ස්ක්‍රීන්ෂොට් එක ගහ ගන්න. ඒ වගේම අනිත් group එකෙත් ඒ විදිහටම ස්ක්‍රීන්ෂොට් එක ගහ ගන්නයි තියෙන්නේ. හරි ඔයාලා මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක මේ විදිහට දාගත්තා නම් ඔයාලා මෙතන මැසේජ් එකක් ටයිප් කරගන්න please enable my withdraw කියලා. මේ විදිහට පොඩි මැසේජ් එකක් දාන්න. මේ විදිහට මැසේජ් එකක් දාන්න ඔයාලා ටාස්ක් ටික කරලා ඉවර වුණාම හරි. හරි දැන් ඔයාලා මේකේ ස්ක්‍රීන්ෂොට් එක සහ මේ මැසේජ් එක පාරම දාන්න එකම වෙලාවේ එහෙම නැතුව එක එක වෙලාවෙ දාන්න එපා. මොකද ඔයාලා මැසේජ් දානකොට ඔයාලව පස්සට යනවා. ඒ කියන්නේ මේකේ මේ විදිහටම දාන කට්ටිය ගොඩක් ඉන්නෝනේ. එතකොට ඔයාලගේ ප්ලේස් එක පස්සට යනවා. එතකොට එයාලා පිළිවෙලට තමයි චෙක් කරන්නේ. ඒක නිසා මේ විදිහට එකපාරම දාන්න. ඊට පස්සේ ආයෙ මැසේජ් දාන්න යන්න එපා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මැසේජ් එකක් එයි. ඔයාලා withdraw එක enable වුණාම
හරි මේ තියෙන අපේ group එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ දැන් එක්කෙනෙක් withdraw අරගෙන තියෙනවා මේ site එකෙන්. ඔයාලට මේ බලා ගන්න පුළුවන්. ඔන්න අපේ group එකේම ඉන්න කට්ටිය මේ විදිහට withdraw ගන්නවා. සහ මම ඔයාලට කිව්වා දැන් ඔයාලගේ withdraw එක enable වුණාම එයා බලලා withdraw එක enable වුණාම මෙන්න මේ විදිහට ඔයාලට congratulation කියලා message එකක් එනවා. හරිද? මේ විදිහට හරියට screenshot ටික දාන්න මෙන්න මෙයා දාලා තියෙනවා වගේ. හරිද? මේ අපේ group එකේ කෙනෙක් තමයි දාලා තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට පැය දෙකකින් වගේ ඔයාලා withdraw එක දාගන්න පුළුවන් කියලා මෙයා සඳහන් කරලා තියෙනවා මෙන්න මේකේ. ඊට පස්සේ ඔයාලට account එකට ගිහිල්ලා තමයි withdraw එක දාගන්න තියෙන්නේ. ඉතින් මෙයාගේ නම් තාම මෙන්න මේ විදිහට error එකක් එනවා. ඉතින් මෙන්න මෙතන withdraw වලට ගිහිල්ලා ඔයාලගේ address එක දැන් save වෙලානේ තියෙන්නේ. ඊට පස්සේ මෙතන address එක select කරගන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන 2 කියලා type කරලා ඔයාලට withdraw password එක දීලා withdraw කරන්නයි තියෙන්නේ. හරි ඉතින් මම මේ වීඩියෝ එක කරන වෙලාවේ මාත් තාම වීඩියෝ එකක් ගත්තේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ group එකේ කට්ටිය නම් වීඩියෝ දාලා තියෙනවා. ඉතින් ඒවා තමයි මම ඔයගොල්ලන්ට පෙන්නුවේ. හරි. එතකොට මම ඔයාලට මේකේ තව පෙන්වන්නම් withdraw proof මෙයාලගේ group එකේ. මෙන්න මේ විදිහට මෙයාලගේ group එකට ගියාට පස්සේ මෙයාලගේ chat group එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට withdraw අරන් තියෙනවා. මේ කට්ටිය withdraw අරන් තියෙනවා. ඉතින් මේකේ සිංහල අයත් ඉන්නවා. ඔයාලට මේ group එක open වෙලා තියෙන වෙලාවේ chat කරන්න පුළුවන්. මොකක් හරි දන්නේ නැති දෙයක් තියෙනවනම්. හරි. එතකොට මේක open වෙන්නේ මේ event එක තියෙනවා 18 17 වගේ වෙනකම් මේ event එක තියෙනවා. ඒ අතර කාලෙදී ඔයාලා අනිවාර්යෙන් මේක අරන් තියා ගන්න හැමෝම. ඉතින් account කීපයක් තියෙනවා නම් ඔයාලට Binance account එක හැබැයි තියෙන්න ඕන. account කීපයක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් fake account ගන්න. හැබැයි එකම phone එකෙන් අහුවෙන්නේ නැති වෙන්න ගහන්න පුරුදු කට්ටිය ඒක කරගන්න. මම ඒක අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. කරන කට්ටිය ඒක කරගන්න. හරි. ඒ වගේම මේවා කරන්න Telegram account කීපයක් තියෙන්න ඕන. Binance account කීපයක් තියෙන්න ඕන. ඔය වගේ account කීපයක් තියෙන්න ඕන. ඒ වගේම VPN use කරන්න ඕන. ඔය වගේ method තියෙනවා. ඔයාලත් use කරලා බලන්න. හැබැයි fake account ගන්න ගත්තාම මෙයාලා ටක් ගාලා මේවා ටික දෙන එක නවත්ත ගන්නවා. හරි. හරි දැන් ඔයාලා මෙතන account එකේ my කියන option එකට එන්න ඕන. ඔයාලා මේ ඔක්කොම task ටික කරලා customer care එකට message එකක් දාලා එතන congratulation කියලා යාලා message එක දැම්මට පස්සේ ඔයාලා මේ විදිහට account එකට ඇවිල්ලා මෙන්න මෙතන withdraw එකට යන්න ඕන. withdraw එකේ withdraw කියන එකට යන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන ඔයාලගේ save කරපු address එක මේ විදිහට confirm කරන්න. ඊට පස්සේ මෙතන USDT ප්‍රමාණය 2 කියලා type කරන්න. ඊට පස්සේ මෙතන password එක ගහලා මෙතන confirm දෙන්නයි තියෙන්නේ. හරි. එහෙම confirm දුන්නාට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් මෙන්න මෙතන withdraw record වලට තමයි එතන එන්නේ. හරිද? මගේ දැන් මේක ඔයාලට දාලා පෙන්නන්න විදියක් නැහැ. මොකද මට එහෙම message එකක් ආවේ නැහැ තාම. මේක තමයි කිව්වේ මම ඔයාලට සැරින් සැරේ message කරන්න යන්න එපා කියලා. මොකද ඔයාලගේ message එයාලා බලන ස්ථානයේ පල්ලෙහාට යනවා ඔයාලගේ එක. ඒක නිසා. හරි. එතකොට මම මේකේ withdraw දාපු කෙනෙක්ගේ එතන record එක පෙන්නන්නම් ඔයාලට කොහොමද තියෙන්නේ කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දවසට 500 දෙනෙක්ට තමයි මේ reward ටික දෙන්නේ. එතකොට 17 18 වෙනකම් මේ event එක තියෙනවා. ඒක නිසා ඔයාලට කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක දැක්ක ගමන් යාළුවන්ට share කරන්න මතක තියාගන්න. මොකද යාළුවන්ටත් ගොඩක් වැදගත් වෙයි මේක. හරි. මෙන්න මේක ඔයාලා බලන්න. දැන් මෙන්න මෙතන withdraw record වල තියෙනවා. හරිද? මෙන්න මේ withdraw record වලට ගියාට පස්සේ ඔයාලට withdraw කරපු එක බලා ගන්න පුළුවන්. මෙතන දැන් මෙයාගේ paid කියලා තියෙනවා. paid කියලා තිබ්බහම ඔයාලට පැය දෙකක් ඇතුළතදී ඔයාලගේ account එකට එනවා. Binance එකට එනවා. unpaid කියලා තිබ්බොත් පැය දෙකක් විතර ඉවසන්න. ඊට පස්සේ මේ paid වුණාට පස්සේ තමයි ඔයාලගේ Binance එකට එන්නේ. හරි. හරි එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. වීඩියෝ හොඳ නම් වීඩියෝ like කරන්න. ඒ වගේම අපිත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් Telegram channel වලට group වලට එකතු වෙන්න සහ අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව රතු පාට බටන් එක click කරලා අනිවාර්යෙන් bell icon එක all කරලා තියාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.